ලස්සන වෙන්න ලස්සන පවත්වාගෙන යන්න අපි හැමෝම කැමති නේද? ඉතින් ගොඩක් කලාවට තමන් දිහා බලද්දිත් තමන්ගේ දිහා තව කෙනෙක් බලද්දිත් ගොඩක් කලකට අපේ ඇස යොමු වෙන්නේ මේ සමට. ඉතින් මේ සම ලස්සන කරගෙන නිරෝගී කරගෙන අපි මොනවද කරන්න ඕනේ? අද දවසේදී අපි මේ ගැන කතා කරගන්නම ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේ ගැන බොහෝ දැනුවත් කරන්න අද මාගෙත් එක්ක එකතු වෙලා ඉන්නවා මෝස්ත නිරූපණ උපදේශිකා 2005 මිස් ශ්‍රී ලංකා කියවුල හිමි රොසෑන් ඩයස්. අයිබෝන් සුබදේසන. අයිබෝන් කොහමද? සුබදේසනක්. ගොඩක් හොඳින් ඉන්නවා. හරි. ඒත් එක්කම අද තවත් කෙනෙක් මාගෙත් එක්ක එකතු වෙලා ඉන්නවා නවක මෝස්ත නිරූපණ ශිල්පිනි රසෝ ගල්ලියනිය. අයිබෝන් සුබදේසන. අයිබෝන් සුබදේසන. කොහමද රසෝ ගල්? හොඳින් ඉන්නවා. හරි. එහෙනම් අද අපි දැන් ඔබ දන්නා මොනවද කතා කරන්න යන්නේ කියන දේ මම කැමති රොසෑන්ගේ පැත්තට මුලින්ම යොමු වෙන්න. දැන් අපි ග්ලෝ ගැන කතා කරන්න යන්නේ. ග්ලෝ ගැන කතා කරද්දී ගොඩක් වෙලාවට මම දකින්න දෙයක් තමයි හැමතිස්සෙම මේ නීරෝගී කැම ගැන තමයි ග්ලෝ කතා කරන්නේ. හැබැයි අපි දැකලා තියෙනවා තවත් වෙළඳපොළ නිෂ්පාදන තියෙනවා අභ්‍යන්තර පෝෂණ අතිරේක දෙනවා. හැබැයි ඒගොල්ලෝ කතා කරන්නේ මේ සමේ තියෙන ගැටලු ගැන. පොඩ්ඩක් මේ ගැන පහදලා දෙන්නකෝ. ඔව් මම විශ්වාස කරනවා health is wealth කියලා. ඉතින් නිරෝගීකම තමයි අපිට ලැබෙන ලොකුම ධනය. ඉතින් නිරෝගීකම මත තමයි හැම දෙයක්ම පදනම් වෙන්නේ. ඒ කියන්නේ අපිට කොච්චර මිල මුදල් තිබ්බත් අපිට හැම දෙයක්ම ලෝකෙ තිබ්බත් අපිට නිරෝගී නැත්තම් අපේ ජීවිතේ ඇති වැඩක් නැහැනේ. ඉතින් හැම ගැන බැලුවත් ඒක තමයි. අපි කොච්චර මේකප් ගාගෙන ගියත් අපි සුදු උනත් සුදු නැලි උනත් අපි මොන ආකාරයකට අපේ සම තිබ්බත් හැම නිරෝගී නැත්තම් මං හිතන්නේ එතන ලස්සනක් තියනවා කියලා. ඉතින් ලස්සනට මූලික වෙන්නේ නිරෝගීකම. ඉතින් ඒ නිරෝගීකම අපිට මේ පිටින් ලැබෙන දෙයක් නෙමෙයි. ඒක අපේ ශරීර අභ්‍යන්තරයෙන්ම අපිට ලැබෙන්න ඕන දෙයක්. ඉතින් ඒකත් අපිට අර ඉපදුන ගමන් අපි නිරෝගීවමක් තියනවා ගොඩක් අයට. ඒක මේන්ටේන් කරගෙන ඒක ඉදිරියට තවත් වැඩි දියුණු කරගෙන පවත්වාගෙන ඉදිරියට යන එක තමයි වැදගත්ම දේ. ඉතින් ඔය බාහිරෙන් අපි ගන්න හැම දෙයකටම වඩා ඇතුළාන්තයෙන් අපිට ලැබෙන පෝෂණයෙන් අපිට පුළුවන් අපේ හැම මේ අපේ විශාලතම ඉන්ද්‍රිය අපේ ඇඟේ අනික ඉස්සලම අපිට පේන දේ. ඉතින් මේක සමාන ලෙස සමහරක් අය මූණ දැක්කම හරි ලස්සනයි නමුත් කොට මොන හරි ඇඳලා කකුල් දෙක දැක්කහම ඊට පස්සේ ආයි මූණ බලන්නවත් හිතෙන්නේ නැහැ. ඉතින් ඒ ඒ තත්ත්වයට යන්නේ නැතුව මුළු ශරීරයේම ඒකාකාරී ලෙස දැන් ඔය නිතර ගැටෙන ස්ථාන තියෙනවා අපේ වැලමිට දන්නේස් වෙන්න පුළුවන්. ඒ ඒ ස්ථාන සමාන වෙලාවට අප පැහැගන්නලා තියෙනවා. නමුත් ඇතුළතින් ලැබෙන පෝෂණයෙන් අපිට පුළුවන් මුළු ශරීරයටම ඊවන් ටෝන් එකක් ලබා ගන්න. මම හිතන්නේ ඒක තමයි ලස්සන වීමේ ප්‍රධානම දේ. ඉතින් රසෝක දැන් මේ තරුණ නිරූපණ ශිල්පියක් විදිහට මම හිතන්නේ ඔබ ගොඩක් විශ්වාස කරනවා ඊවන් ස්කින් ටෝන් එකක් ලබාගෙන ඉතමන වැදගත් කියලා. අපි කතා කරමු මේ බලාගෙන ඇත්තේ ඔබගේ වයසේ ඉන්න තරුණ යුවතියන් ඒගොල්ලන්ට මොකක්ද කියන් තියෙන්නේ? කොහොමද අපි ඊවන් ස්කින් ටෝන් එකක් ලබා ගන්න එක තියෙන වැදගත්කම මොකක්ද? ඔව් ඊවන් ස්කින් ටෝන් එකක් කියලා කියන්නේ අර කිව්වත් වගේ අපි හැමෝම අපේක්ෂා කරන දෙයක්. ඒ කියන්නේ අපි හැමෝම කැමති අපිට හොඳ ඊවන් ස්කින් ටෝන් එකක් තියෙනවා නම් ඊවන් ස්කින් ටෝන් එකක් කියලා කියන්නේ අපි දන්නවා මූණේ පාටට මුළු සිරුරම එකම පාටකට තියෙන එක. ඉතින් නවක නිරූපිකාවක් විදිහට මගේ අත්දැකීම තමයි නිරූපිකාවක් වශයෙන් කටයුතු කරද්දී අපිට එක එක විදිහ විලාසිතා කරන්න සිද්ධ වෙනවා. එතකොට මේ විලාසිතාවලදී ෂෝට් ස්ලීව් එතකොට ෂෝට්ස් ඒ වගේ හැම වැඩිපුර නිරාවරණය වෙන විලාසිතා අතරින් විශේෂයි. එතකොට ඒ වගේ විලාසිතා කරද්දී මට කිසිම පැකිලීමක් වෙන්නවත් ලැජ්ජාශීලී ගතියක් ඇති වෙන්නේ නැහැ. ඒ ඇඳුම අඳින්න මොකද මම දන්නවා මගේ මුළු සිරුරම එකම පැහැයකින් තියනවා කියන එක. ඒ කියන්නේ ඔබගේ වෘත්තිය ඔබට කොන්ෆිඩන්ස් ඇතුව කරගෙන යන්න පුළුවන්. බොහොම ආත්ම විශ්වාසයකින් මට ඒක කරගෙන යන්න පුළුවන්. මොකද නිරූපිකාවක් ඉන්නෙම ඇත්තටම විලාසිතාවක් නිරූපණය කරන්න. එතකොට ඒක ඇත්තටම ගොඩක් වැදගත් කරුණක්. නිරූපිකාවකට විතරක් නෙමෙයි ඇත්තටම අපි හැමෝම කැමති ලස්සන විලාසිතා කරන්න. ඒ කරද්දි ඇත්තට මේක ඊවන් ස්කින් ටෝන් එකක් තියෙනකොට ඒ විලාසිතාවේ උනත් නියම ලස්සන එළියට පෙන්නුම් කරන්න හැකියාවක් ලැබෙනවා ඊවන් ස්කින් ටෝන් එකක් තියෙද්දි. එතකොට මට ලැබුණ ලොකුම වාසිය විදිහට මම දකිනවා ඒ කාරණාව. අනිත් එක තමයි දැන් මට ඊවන් ස්කින් ටෝන් එකක් නැත්තම් මම ෂෝට් ඩ්‍රෙස් එකක් ඇඳහම මට හැම වෙලේම හිතෙනවා මගේ කකුල් මූණට වඩා පාට අඩුයි ඒක පේනවත් දන්නේ නැහැ. අනේ ඒ වගේ පොඩි ශකිතයක් අපිට ඇති වෙනවා. එතකොට ඕනම තැනකට ආත්ම විශ්වාසයකින් අපිට යන්න බෑ. ඒ නිසා හැමෝගෙම ආකර්ෂණය දිනා ගන්න හරි අපහසුවක් ඇති වෙනවා. ඇත්තටම අපි අපහසුතාවෙන් තමයි තැනකට යන්නේ.
लोक प्रश्न इक विधिना अतर अद्दी मुखद इतकोट एवगे उम अनीतम निरूपिका विधि अपीन विलासिता निरूपणे इतकोट अपिधि बलन के नाट इकमी अवधाने अपेशरुटे दुर्बलता निरूपिका प्रश्न आखना अभी इनमें विलासिता निरूपणे नमो अवधाने एक प्रश्न आखिगे गटल मिदेन मट हकी निरूपिकारण याम किसी दया निरूपणे करानी सेनेगा किस तरह पीड़ना खाटिया किस तरह पीड़ा कामरे कट वहा अपीट इतना पेन थिंक अपीट कॉन्फिडेंस तेन ओने थिंक ए कॉन्फिडेंस अपी दया अर्थद बला मोने ग्लो भावता करलाद दाहता ग्लो भावता करला मम प्रतिपल अत्यंदन ए वगेम मगे समकालीन मे ग्लो भावता करला हुद प्रतिपल वगेम एक ग्लांट क्यू अत वगे आत्म विश्वास वेडवेलातीन मुकद समे निरोगी आहार वेलाकोट मट पोषण लबनवा आहार वेल को निरोगी अपे समट अवश्य संघटक अडंगन प्रश्न थिंक हितला निका इन आट वाडा अद्दकी मक लबागेन प्रतिफल अपिट ग्लोगन विश्वास तबान पुलवा एक लोकमदे थिंक मम आराधना करना हेमोटम अत्यंत बला मुखद किसीम अतुर प्रतिफल अति ग्लो भाविता कर लिनसा वटहा पास लोक विश्वास निष्पादन ग्लोबल विश्वास एक ग्लोबल सुविशेषित्व ग्लो भाविता कराड पासे वेन प्रोडक्ट एक्ट अन्न हितान्वत्म प्रतिपल आत्मला गुडाकाय रेल्लट एक देवाल मेकिंग मे प्रतिपल लभ्यन इट पास मेक गो इट पास अरक गो सुधुनेक मंग हिता रटे तीन प्रश्न रटे पीट ए वगे प्रश्न मंग अत फैशन शोज मंगेकांप्लेक्शन समहारेट लबागा उत्साह अपिट अपे अगे मम विश्वास मे अपिट लभिलतेन दे अहलिंगे हेब निरोगी कमतम गुडाक वेदगातवेन्नी पाट वितराकने में ए पाट तेक्कम अपिट निरोगी हमक लभेनवा अन्न अपिट समाजयट हुंदर मुहुण देन्न पुलुवन इति निरोगी समक लबागन नं ग्लो भाविता कल युतुई इतिन ओबट ग्लो गेन दनगन्न मेन्न मे दुरकथन अंकयट कथा करन्न 0777 34 100 0777 34 100 ए वगेम ओबट ग्लो मिलदी गन्न पुलुवन दैन सियलुम प्रधान पेले फार्मसी सह फैंसी सुपिरि वेलद सेल वलिन मिलदी गनीमे हकियाव तियेनवा ग्लो श्रीलंका सर्च कर अदाल विस्तृत मत कर